තනියම ජීවත් වෙනවා. ඔව්. දැන් අවුරුදු කීයක් අර ගෙදර? අවුරුදු 50ක් විතර. කවුරුත්ම නැහැ. ඉන්නේ කොස්තිය මේකද? ඔව්. කැදින ඔක්කොම. ඔව්. මම ඉන්නේ තේන ජීවත් වෙනවා. තුන් වේලම කන්න තියෙන මයෝක් කාල මේ දෙක එන්න ඕනේ නැණි කියන්න නේද අදාරයෙන් ගහ අවුරුදු කියා විකුණනවද දැන් අවුරුදු දෙකකට බැරි අවුරුදු තුන එතන තනියෙන්ද ජීවත් වෙන්නේ ඒ විසිට කියන්න තනියෙන්ද ජීවත් වෙන්නේ තනියම ජීවත් වෙන්නේ ආ ඕක බලන්නේ මම තාම දවුවේද කාලා දින්නේ නෑ කැමෙන්නේ නෑ තාම කෑවෙද්ද ඊයෙ රෑට කෑවද ඊයෙ රෑට නම් යාර කොල්ල මට බත් දුන්නා ඔව් හැබැයි මේ සල්ලි දෙන්නේ මොකටද ගේ හදා ගන්න ඔන්න අද දවසේ අපි මේ අම්මගේ නිවස හදන්න අපි ආරම්භයක් ගන්නවා ඔබට මතක ඇති වෙලසටි විනාලිකා වෙලස්සේ මනුස්සකම සමාසත්කාර පදර මහරා අපි පෞසුගේ දිනක වැල්ලවා ස්ටෑන්ඩ් එකට ගිහිල්ලා රුපියල් ලක්ෂයක් දුන්නානේ ඉක්මනින්මගේ හදලා ශක්තිය දැහැලිය ලැබේවානේ වෙල්ලස ටීවී එන්න අපි අපේ අයට උදව් කරමු රාමද එන්නේ අලුත් අවුරුද්දට ගේන්න ඕනද අලුත් අවුරුද්දට ගේ පදිංචි වෙන්න ඕනද ආසයිද ඈ එන්න ඉතින් අලුත් අවුරුද්ද ගේ පදිංචි ඈ ගොඩාක් කියලා නේද හද ඉවරයි ඔව් ටොයිලට් එක හදේනවා ඔව් ඉතින් මෙන්න මේ අම්මගේ නිවස හදන්න අපි වෙනකට කරා නේද දෙයියන්ට ගොඩාක් පිං දෙයියෝ හිටියේ දෙයියෝ කියලා මං කියන්නේ මට දෙයියෝ වගේ මෙතරුක දෙයියෝ ගොඩාක් පිං කියලා වැඩන්නේ මා පේනවනේ ඔක්කොම ඉන්න බෑ ඒක ඇතුලේ තෙමෙනවයි රස්නේ ගොඩාක් පිං සිද්ධ වෙනවා මේ වගේ දෙයක් මට හම් ලැබෙයි කියලා මං හිතෙන් වටින්නේ කැලේ පොඬ ලැබෙයි කියලා තව පොඩ්ඩෙන් මං යනවා දැන් යන්න හැටි යන්න හිත උන් හරි කෙලි කෙලි අරන් ඔයා ගේන්න ඕකනේ කෙලි කෙලි එහෙම කියනවා ඕකේ වෙන්නකයි තියෙන්නේ. සල්ලි දිනවා. මේ අන්තිම වෙනකන් දැන් ඉවරයි. මේ වලන් තාත්තා කියන්නේ බීමට අර තේහෙන් ගොන්නේ නැහැ නේ. අද පිළිපත් හදනවා. තවම හදන්න. කැවුම් වෙනවා. කැවුම් වෙනද නම් බෑ. දොතරෙන් දි ගන්න. ඒක කරන්න නෑ. අලුත් අවුරුද්දට ගියක් පදින්චිර කොට ඒවා තියෙන්නේ බෑ. කැවුම් කෙසෙල් කිරිබත් මේ අස් මේ දැන් මම මට මේ හස්තේ ගොඩාක් සතුටුයි. ඒව හැදුවේ නැතුවද? මේ අවුරුද්ද මට මේවද? මොකද මේ ලැබී කියලා මම හිතුවේ නෑ. ඉතින් මට ගොඩාක් සතුටුයි. ගොඩාක් හින් දෙන ඔක්කොටම මට මේ ලැබී කියලා ගැන දැන් දෙයියන් කොටක් ඉන්න පුළුවන් නේ. මම සිවර වෙනකන් මට ඉන්න කියලා. ඒක ලොකුද යන්නේ. අන්දන්නේ මාත්‍රයෙන් කියලා කවුරුත් මතු ආත්මේ හොඳ වාහන ලැබිලා මේ වගේ දිනවල ගෙවල් දොරවල් ලැබිලා මහත්තයාට ඔක්කොම මේ උදව් කරනවා කියලා සේරම. වින් දෙන්න ඕන ජගත් මහත්තයා. ජගත් මහත්තයා කොළඹ ඉඳලා එතුමා තමයි මේකට සම්පූර්ණ 99%ක්ම දායකත්වය ලබා දුන්නේ. එහෙනම් ජගත් මහත්තයාට ගොඩාක් වින්.
ජගත් මහත්තයාගේ ආපිස වැඩිවෙන්න ඕනි මේ කර අපි ගහමු ජගත් නිවස කියලා. ජගත්ශ්‍රී නිවස නැත්නම් ජගත් නිවස. ජගත් මහත්තයා වැඩි වෙලා වැඩි වැඩි දිනු වෙලා මේ මහත්තයාට නිරෝගී සුවය ලැබිලා හොඳ ජීවිතයක් ගත කරන්න මේ ආත්ම නෙමෙයි හැම ආත්මෙම ලැබෙන්න ඕනි. ඒ මහත්තයාට මේ මම ජීවත් වෙලා ඉන්න තුරු මම පින් දෙනවා මේ මහත්තයාටත් ඒ මහත්තයාටත් ඔක්කොට මම මහත්තයාට හැම වෙලේම මේ මහත්තයාට පින් දෙනවා. ඉතින් මං හිතුවේ මට මේ අන්තිම මොහොත මෙහෙමවත් ඉඳ ලැබෙයි කියලා. මං දුක් වී හිටියේ මේක ඇතුලේ ඉන්න බෑ රස්නේ එක වෙලාවට එක වෙලාවට තෙමිනවා. ඒ සියලුම දැන් දුක නැහැ. දැන් සතුටුයි මගේ හිතට. ගොඩාක් සතුටුයි අන්තිම මොහොත මට මෙහෙම ලැබිච්ච එක ගැන. එහෙනම් හෙට පුළුවන් ද අනිත්ද? ද හොඳ. හෙට ඇවිල්ලා ආද සඳුදා හෙට අඟහරු ආදනේ. ඔව්. බදාද දෙන්න. ඔව්. බදා හන්දරස. ඉතින් ඕපන් එක වගේ තමයි ඉතින් දැන් හදලා ඉවරයි. හදලා ඉවරයි නේද? දැන් බඩ පිටහම සුද්ධ කරගන්න ඕන. ඔව් සුද්ධ කරන්න නම් මේ ඒක ඔක්කොම කරන්න වෙන්නේ මට කවුරු හරි දම්වල. ඔය ඉන්නේ කට්ටියගෙන් සුද්ධ කරගන්න පොරොන් දාලා. ඔන්න අපි මේ අම්මගේ නිවස බලන්න ආවා. ඉතින් අද බලන්න ආවා අපි බදාද තමයි මේ නිවස දෙලි. ඉතින් ඔබටත් පුළුවන් මේ වෙනින් තවත් දායකත්වයක් ලබා දෙන්න. ඉදෙට මොනවා හරි බඩු මුට්ටුවක් කන්න බොන ටිකක් ඇඳුම් පරදින අලුත් අවුරුදු ඇඳුම් ටිකක් දෙන්න එහෙම පුළුවන් නන්නේ. ඇඳුමක් ගත්තේ නැහැ නේ අලුත් අඳු? නෑ නෑ. හරියට මෙට්ටියක්වත් නෑ මට. ඔව් මෙට්ටියකුත් නෑ. ඒ කියන්නේ ගොඩක් අලුත් පාන් තියෙනවා. ඒ වුණාට ඒ වට වැඩි මම ගොඩාක් සතුටු වෙනවා මට මෙහෙම හරි ලැබිච්ච එක. ඉතින් ඒ උදව් කරන ඈන්ට ආවිෂ වැඩි වැඩි ලැබිලා ගොඩාක් ඔවුන්ට තමයි හරියන්න ඕනේ මොකද ඔවුන්ගේ තියෙන දුක් මාන්තල හම්බ කරන සල්ලි වලින් අපිට දුන්නේ අපි විශ්වාස කරලා. ඉතින් අපි ඒ විශ්වාසෙම ඒ විදිහටම රැක්කා. ඔන්න අපි නිවාස එකක් නෙමෙයි ලංකාවේ වෙල්ලස ටීවී නාලිකාව මුළු ලෝකෙම අඳුරනවා. හැබැයි ඉතින් ලංකාවේ තියෙන නාලිකා වෙල්ලස ටීවී YouTube නාලිකා අතරින් අංක 1ට ඇවිල්ලා තියෙන අපේ නාලිකාව නිවාස ව්‍යාපෘතිය විශේෂයෙන්ම සල්ප ප්‍රමාණයක් හදනවා නිවාස. ඒ නිවාස තමයි අද මේ ප්‍රති දෙකක් උනා කරගෙන අතුරත නැවත අපි බාර දෙන්න යන්නේ. මේ අම්මට ඔබ දැක්කත් පියා ලක්ෂික මුදලකින් තමයි අපි ආරම්භ කරේ. ජගත් අයියා තමයි අපට පූර්ණ දාගත්ත දුන්නේ ජගත් අයියා. ඉතින් ජගත් මහත්මයාට මේ කාලේ ලැබිලා තියෙනවා. මොකුත් නැහැ ඉතින්. එතුමාලට කිරි විතරක් වගේ හරියන. ආ හරියන්නේ. හැමාත්මෙම මේ අඩියක් අඩියක් තියෙන පාසා හරිය ගිහිල්ලා තියෙන බය වෙන්න එපා. එහෙම වෙන්නේ මේ මිනිස්සුන්ට මේ මිනිස්සුන්ගේ හදවතින් මේ දේවල් කරන නිසා. නැත්තම් මම ගොඩාක් නැත්තම් කවුද බලන්න ගයක් හදන්න සල්ලි හැම වෙලේ කොහෙද මාව එයා දන්නෙත් නැහැ. එයා මාව දැකලා එකසරය දැකලා තියෙනවා. සල්ලි account එකට දාලා මේ ගේවල් බලන්න ඉන්නෙත් නැහනේ. කොහොමද හැදුවේ මොනවද ඒ මොකුත් නැහැ. බණ්ඩාර හැදුවද ඔච්චරයි නම් දෙන්න. අවුරුද්දට කලින් දෙන්න කියලා තමයි මට දැන් කතා කරලා කිව්වෙ ඉඳන් මේ ආවේ. මහත්තයාත් නම් කියලා වැඩක් නෑ. අන්න මිනිස්සු. ඔව්. මේ ලෝකේ ලංකාවේ ඉන්නවා නේද? අතරම් මිනිස්සු නිකන් නෙමෙයි. ඔව්. මේ මුකුතත් ඒ වගේ අතරම් මහත්තයෝ. එහෙනම් අපි බදාද දෙන මොනවද? නිල වශයෙන් දෙන්නම්. බලමු හාමුදුරු කෙනෙකුත් කෙනනලා ඉංජි පිරිත් ටිකක් කියලා. අපි දුන්නේ අයටත් ආදාර දුන්නේ අයටත් ආශිර්වාද කරලා සිංහන මුදන් කරලා නේද? තව තවත් මෙවැනි දේවල් කරන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරලා. හරි. ඔන්න ඉතින් අනිත්‍යයට ගොඩක් ස්තුතියි මේ වෙනුවෙන් උදව් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ජගත් අයියා වගේ ජගත් අයියා තමයි 99%ක්ම අපිට දායකත්ව ලබා දුන්නේ. අනිත් අයටත් ගොඩක් පිං පුළුවන් ඉදලා ආච්චි අපිට කන්න බොන්න මේ හැමදේම දවා දුන්නා. ඔන්න ඇඳුම් කලඳුම් මොකුත් නැහැ. අලුත් අවුරුද්දට ඉතින් ඇඳුමක් දෙන්න පුළුවන් නම් හොඳයි නේද? සායටි දඳින්. ඕනේ ලේසි එක. ආ. ඉතින් එහෙම ඇඳුම අවුරුද්දට ආහාර මල්ලා එහෙම දෙන්න පුළුවන් නම් හොඳයි. ඉතින් දෙත් ඉතින් පුතුවා පුරුවක්වත් නැහැ ඉතින් මොන හොරන්නේ අල්මාරියක් නැහැ කැඩිච්ච කැලලක් තියෙනවා ඉතින් බලමු කවුරු හරි මොන හරි දෙයි ඒ සතුටෝසෙන් ගෙනත් දෙන්නම් දුන්න දෙයක් ගෙනත් දෙන්නම් හොඳයි එහෙනම් අපි විවෘත කිරීමේදී හමු වෙන බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එකෙන් සමුගෙන බදාදා සමුගෙන යනවා අපි නැවත එන්නේ මේ වීඩියෝ එක කරගෙන මේ ආච්චි අම්මට මේ නිවස නිල වශයෙන් ලබා දෙන දවස මම වැඩි නෑ නුනත් හරි මම අයපා නැත්තම් මහත්ය මේ අර මේ මහත්ය ඔක්කොම රත්තරන් මිනිස්සු ඒගොල්ලන්ට ආත්ම ගණන් මේ වල බැ මොහොත ජීවිත ගත කරන්න ඕන අවශ්‍ය වැඩි වෙනවා ගොඩාක් පින් කියන්න තියෙන මට ඉච්චර ගොඩාක් පින්